ආයුබෝවන් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා සිටින යාළුවෝ සියලු දෙනාටම. ඉතින් අපි මේ යන්නේ එයාලගේ කූඩුව ගාවට. බලන්නකො පරිසරය. එයාලා ඉතින් උදේ ඉඳන් කූඩුවේ තමයි ඉන්නේ. මේ තියෙන්නේ එයාලගේ කූඩුව ලී වලින් තමයි යාළුවනේ ගහලා තියෙන්නේ. අපි ඇරලා බලමු. එයාලා පොඩ්ඩක් එළියට එන්න හදිසි. ඔන්න ඉතින් මේ තියෙන්නේ එයාලගේ කූඩුව. මේ දවස්වල නම් බිත්තර දානවා. තාම බිත්තර 6ක් වගේ තියෙන්නේ. ඔන්න ඉතින් දුවගෙන ඇවිල්ලා ඉන්න තැන. මෙයාලා හරි ආසයි මේ වගේ තැන් අවුස්සලා ඒ වගේ ඉන්න චූටි චූටි පණුවෝ කන්න මෙයාලා හරි ආසයි ඉතින්. අපි ඉතින් කොයි වෙලේ එළිය තමා තියන්නේ. මෙයාලට ඉතින් කන්න දෙනවා නම් පුන්නක්කු තමයි කන්න දෙන්නේ. කුකුල් කෑම. මං ඉතින් මේ පළවෙනි පාර කියන්නේ දැන් අවුරුදු දෙකහමාරක් වගේ තුනකට කිට්ටු වෙන්න යනවා මේ දෙන්නට. මේ දෙවෙනි පාර මේ බිත්තර දාන. දවස් 28න් 28ට බිත්තර දානවා. මෙයාලගේ බිත්තරත් පොඩ්ඩක් ගණන් රුපියල් 100ක් වගේ වෙනවා එක බිත්තරයක්. මෙයාලගේ මෑසි පැටව් 700ක් වගේ වෙනවා. 700ක් 650ක් වගේ. ඉතින් අපි මෙයාලගේ තවත් වීඩියෝ එකක් අරන් එනකන් ගිහින් එන්නම්. බයි..